So let's move on for today's video. මට ඉංග්‍රීසි ටිකක් පුළුවන්. ඒ වුණාට කතා කරද්දී තමයි මම හිර වෙන්නේ. කතා කරද්දී වචන එන්නේ නැහැ. මෙන්න මේ දේ මගේ ජීවිතේදී මම ගොඩක් අහලා තියෙන දෙයක්. මගේ යාළුවන්ට තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේක ඔයාටත් තියෙන ප්‍රශ්නයක් වෙන්න ඇති. ඉතින් මේ ප්‍රශ්නෙට අපි උත්තර හොයමු. ඔයාට කරන්න පුළුවන් මොනවද කියන එක අපි බලමු. මේ වීඩියෝ එකේ අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. මම මේක කියන පොයින්ට්ස් අනිවාර්යයෙන්ම ඔයාගේ ජීවිතේට වැදගත් වෙයි. කොයිතරම් හොඳට ඔයාට ඉංග්‍රීසි පුළුවන් වුණත්, ඔයාට පේපර්ස් වලට හොඳට උත්තර ලියන්න පුළුවන් වුණත්, කාත් එක්ක හරි කතා කරන්න යද්දී ඔයා හිර වෙනවද? මේකට ප්‍රධානම හේතුවක් තමයි ඔයාට ඉංග්‍රීසි කටින් කතා කරලා හුරු නැතිකම. ඔයා කතා කරලා හුරු නැති නිසා ඔයා කාත් එක්ක හරි කතා කරන්න try කරද්දී ඔයාගේ brain එකෙන් එන signal එක තමයි මේක හුරු නැති දෙයක්. මෙතනදී මට කතා කරන්න බෑ. මම බයයි. මට confidence නැහැ. මට මේක හුරු නෑ කියන signal එක තමයි ඔයාගේ brain එකෙන් දෙන්නේ. ඉතින් පළවෙනිම දේ තමයි ඔයාට confidence එකක් ඇති වෙන්න ඕනේ කට ඇරලා කතා කරන්න. So the very first thing is open your mouth and speak. දෙවෙනි කාරණාව තමයි ඔයා English books read කරන්න ඕනේ. ලොකු වගේ පොත් නෙමෙයි. children books read කරන්න. පොඩි බබාලගේ ඉංග්‍රීසි වල පොත් හදලා තියෙන්නෙම vocabulary වලට support වෙන විදිහටයි ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහටයි. ඉතින් මේ පොත් කියවද්දී ඔයාට vocabulary වලට අලුත් වචන ඉගෙන ගන්න පුළුවන් වගේම මේ පොත හයියෙන් කියවද්දී කට ඇරලා කියවද්දී ඔයාගේ කට හුරු වෙනවා. එහෙම නැත්නම් practice වෙනවා ඉංග්‍රීසි read කරන්න. ඉතින් ඔයාලා ගෙදර children books නැත්තම් මේ පළහ description box එක check කරන්න. මම links දෙකක් දාන්නම්. එකක් kids stories අනික එක Aesop Fables. kids stories කියලා කියන්නේ ඒක ටිකක් beginner level එකේ. ඉතින් ඔයාට එතනින් start කරන්නත් පුළුවන්. හැබැයි ඔයා beginner level එකට වඩා චුට්ටක් උඩින් ඉන්න නැත්නම් ටිකක් advanced කියලා ඔයාට හිතෙනවා නම් Aesop Fables එකෙන් ඔයාට start කරන්න පුළුවන්. මේ දෙකේම තියෙන්නේ චුටි short stories තියෙන්නේ. ඉතින් ඔයාට මේව කට ඇරලා pronounce කරලා වචන read කරලා English කතා කරන්න හුරු වෙන්න පුළුවන්. එතකොට ඔයාගේ brain එක නිකම්ම train වෙනවා ඔයා කතා කරන්න උත්සාහ කරද්දී වචන ඔයාගේ ඔළුවට දෙන්න. මේ අපි කතා කරපු second point එක තමයි read children story books. තුන්වෙනි point එක තමයි ඔයා අනිවාර්යයෙන්ම entertainment purpose වලට සින්දු අහනවා, videos බලනවා, movies බලනවා, dramas පවා බලනවා. ඉතින් මේ බලන දේවල් චුට්ටක් upgrade කරලා English වලට relate කරගන්න. සින්දුවක් අහද්දී English song එකක් අහන්න. ඒකේ lyrics video එක open කරලා ඒ lyrics video එකත් එක්ක sing කරන්න try කරන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ English reading speed එක වැඩි වෙනවා. අනිත් දේ තමයි ඔයාට movies බලද්දී movies උත් captions එක්ක බලන්න. එතකොට ඒ කතා කරන අයගේ expressions catch කරන්න try කරන්න. එයාලගේ gestures catch කරන්න try කරන්න. ඉතින් English කතා කරනවා කියලා කියන්නේ අපි නිකම්ම වචන කියනවා නෙමෙයිනේ. අපි අත් යවන්න ඕනේ, මූණ expressions වෙනස් කරන්න ඕනේ. මේක භාෂාවක්නේ. ඉතින් මේ දේවල් ඔයා බලන්න ඔයාගේ ඔළුවේ රෙජිස්ටර් වෙනවා මෙන්න මේ වචන කියද්දී යන්නේ මෙහෙම expression එකක්. මෙහෙම තියෙන්නේ මෙහෙම expression එකක් කියන එක. මොකටම Netflix වගේ accounts නැති නිසා මම පළහ description box එකේ දාන්න මම පෞද්ගලිකව ආස කරන YouTube channel එකක link එක MANN videos. ඉතින් මේ channel එකේ videos වල ඔයාට English captions බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මුලින් මේ captions එක්ක read කරලා මෙයාලා කියන්නේ මොකද්ද මේ කතාවේ සිද්ධ වෙන්නේ මොකද්ද කියන එක catch කරන්න try කරන්න. තේරෙන්නේ නැති වචනයක් තියෙනවා නම් ඒ වචනේ මොකද්ද කියලා Google එකට ගිහලා ඉක්මනට search කරලා ඒ වචනේ මොකද්ද කියන එක දැනගෙන ඉස්සරහට යන්න. එතකොට ඔයාට ලේසියෙන්ම vocabulary එක expand කරගන්න පුළුවන් වගේම ඔයාගේ කන් දෙකට English listen වෙලා ඒක හුරු වෙනවා. අර මං කිව්වා වගේ gestures එතකොට ඔයාගේ ඔළුවේ register වෙන්න පටන් ගන්නවා. ටික කාලයක් මේ videos බලද්දී ඔයාට captions නැතුවම මේ videos තේරුම් ගන්න පුළුවන් හැකියාවක් ඔයාට ලැබෙනවා. entertainment කියලා කියන්නේ හොඳ tool එකක් English ඉගෙන ගන්න අපිට use කරන්න පුළුවන්. So the third point is use entertainment as a tool. හතරවෙනි point එක තමයි මේ වීඩියෝ එක බලන ඔයා university undergraduate කෙනෙක් නම් එහෙම නැත්නම් school යන student කෙනෙක් නම් ඔයාගේ school එකේ හරි university එකේ හරි තියෙන gavel club එකට join වෙන්න. හැම school එකේම නම් gavel clubs නෑ. හැබැයි මම දන්න විදිහට හැම university එකේම gavel club එකක් තියෙනවා. ඉතින් gavel club කියලා කියන්නේ ඔයාට English speaking skill එක හදාගන්න තියෙන හොඳම තැන. එතෙන්ට ගියාම ඔයාට English speaking ability එක up කරගන්න පුළුවන්. ඔයාට practice
වෙන්න පුළුවන්. මොකද එතන network එකම ඉන්නේ. එතන ඉන්න හැමෝම ඇවිල්ලා ඉන්නේ එකම purpose එකකට. හැමෝම ඇවිත් ඉන්නේ ඉංග්‍රීසි කතා කරන්න. හැමෝම ඇවිල්ලා ඉන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් මෙතනදී ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා විතරක් නෙමෙයි audience එකක් ඉස්සරහට ගිහිල්ලා ඔයාට present කරන්න පුළුවන් skill එකක් හැදෙනවා. ගැවල් ක්ලබ් එකට join වෙන්න කියද්දි ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මට ඉංග්‍රීසි එච්චර බැහැනේ එතෙන්ට යන්න ඉංග්‍රීසි හොඳට පුළුවන් වෙන්න ඕන නේද කියලා. නැහැ. ගැවල් ක්ලබ් එකට join වෙන්න ඔයාට ඉංග්‍රීසි පුළුවන් වෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මුලින් ඔයාට ඕනේ confidence එක විතරයි. මුලින් යන්න meetings වලට යන්න එතන network එකත් එක්ක move වෙන්න. එතන ඉන්නේ හරිම friendly network එකක්. හරිම සුහදශීලී environment එකක් තියෙන්නේ. ඉතින් ඔයා එතනට ගිහිල්ලා member කෙනෙක් වුණාට පස්සේ ඔයාගේ හිතේ confidence එක up වෙන්න ගන්නවා. එතකොට ඔයාට නිකම්ම මේ ඉංග්‍රීසි වලට තියෙන බය හිතෙන් යනවා වගේම ඔයාගේ brain එක register වෙනවා. මම දැන් ඉංග්‍රීසි වලට බය නැහැ. මම confidence මම ගැවල් club එකක යනවා. මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මම මෙතන speech එකක් දීලා තියෙනවා කියන ඒ confidence එක ඔයාව boost කරන්න ගන්නවා. ඔයාව up කරන්න ගන්නවා. ඉතින් ඒ advantage එක අනිවාර්යෙන්ම ගන්න ඔයා ගැවල් club එකකට යන්න පුළුවන් කෙනෙක් නම්. ගැවල් clubs වලට අමතරව තියෙන අනිත් club වර්ගය තමයි Toastmasters කියලා කියන්නේ. Toastmaster club එකකට join වෙන්න ඔයාට පුළුවන් නම් සමහර clubs වලට ඔයා ඒ institute එකේ member කෙනෙක් වෙන්න අවශ්‍යයි. උදාහරණයක් විදිහට AATCA ශ්‍රී ලංකා වගේ ආයතනවල Toastmaster club එකට යන්න නම් ඔයා ඒ ආයතනයේ member කෙනෙක් වෙන්න ඕනේ. හැබැයි සමහර regional Toastmaster clubs තියෙනවා ඔයාට එහෙම කිසිම criteria එකක් fulfill නොකර join වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ වගේ Toastmaster club search කරන්න. Facebook එකට ගිහලා චුට්ටක් search කරලා බලන්න මොනවාද එහෙම තියෙන clubs. එහෙම නැත්නම් ඔයා අඳුරන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් මේ වගේ clubs වල ඉන්න චුට්ටක් කතා කරලා අහන්න මම කොහොමද join වෙන්නේ කියලා. ඔයා ස්කූල් යන කෙනෙක් නම් ඔයාට සමහර විට ගැවල් club Toastmasters club නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ ස්කූල් එකේ සමහර විට ඇති English media unit එහෙම නැත්නම් English associations මෙන්න මෙහෙම දේවල්. මේ වගේ clubs වලට join වෙන්න. මේවත් ස්කූල් යන ස්ටුඩන්ට් කෙනෙක්ට හොඳ clubs ඉංග්‍රීසි වලට තියෙන confidence එක වැඩි කරගන්න වගේම ඒ බය නැති කරගන්න. ඉතින් මම කතා කරපු හතරවෙනි point එක තමයි join for gavel or Toastmasters club. පස්වෙනි point එක තමයි ඔයා ගිහිල්ලා කණ්ණාඩියකට කතා කරන්න. එහෙමත් නැත්නම් ෂවර් එක යටදී කතා කරන්න. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා කතා කරන්න කියලා කියන්නේ ඔයාත් එක්ක conversation එකක් build කරගන්න. ඔයාගේ දවස ගැන කතා කරන්න. ඔයා තව කෙනෙක් ළඟ ඉන්නවා කියලා හිතලා කතා කරන්න. මේ වෙලාවේදී ඔයා conversation එකක් කරද්දී ඔයා කටෙන් කතා කරනවා. වචන එළියට දානවා. එතකොට ඔයාගේ මම අර කියපු විදිහටම brain එක practice වෙනවා කතා කරන්න. තව කෙනෙක් ඉස්සරහට ගිහිල්ලා ඇත්තටම කතා කරන්න සිද්ධ වුණා. ඔයාගේ හිතේ තියෙන බය නැති වෙලා ඉංග්‍රීසි කතා කරද්දී වචන ඔයා හිතන්නේවත් නැති විදිහට ගලාගෙන එන්න පටන් ගන්නවා. ඇයි? දැන් ඔයාගේ brain එක හිතන්නේ ඔයාට හොඳට ඉංග්‍රීසි පුළුවන් කියලා. මොකද ඔයා දැන් කට වහගෙන ඉන්නේ නැහැ. ඔයා ඉංග්‍රීසි ඔයාගේ ලයිෆ් එකේ පාර්ට් එකක් කරගෙන තියෙනවා. ඔයා පොත් කියවනවා, කටහඬ කතා කරනවා, ගැවල් ක්ලබ් යනවා. මූවි එකක් බැලුවත් ඔයා බලන්නේ ඉංග්‍රීසි වලින්. හැම වෙලේම ඉංග්‍රීසි ඔයාගේ ලයිෆ් එකේ දැන් පාර්ට් එකක් වෙලා තියෙන්නේ. එහෙනම් දැන් ඔයාගේ brain එක අනිවාර්යයෙන්ම හිතන්නේ ඔයාට හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් ෂවර් එකේදී ඔයා නාන වෙලාවට කවුරු හරි ඉන්නවා කියලා හිතලා කතා කරන්න. අර මං කිව්වා වගේම ඔයාගේ දවස ගැන හරි ඔයාට හිතෙන ඕනම දෙයක් ගැන ඔයාට කාට හරි බනින්න ඕන නම් ඒකත් ඒ විදිහටම ඉංග්‍රීසි වලින් ඔයාගේ හිතේ තියෙන තරහ පිච්ච වෙනකන් ඔයා බනින්න. එතකොට ඔයා බැන්නත් ඔයා ඔයාගේ ලයිෆ් එකට හොඳ දෙයක් කරගෙන තියෙනවා. මොකද ඔයාට ඉංග්‍රීසි තව ටිකක් හරි ප්‍රැක්ටිස් වෙලා තියෙනවා. ඉතින් මම කතා කරපු පස්වෙනි පොයින්ට් එක තමයි talk to yourself. මම කතා කරන්න යන අවසාන පොයින්ට් එක තමයි ඔයා Facebook එකට ගියාට පස්සේ ඔයා ස්ක්‍රෝල් කරද්දී feed එකේ තනිකරම පේන්නේ සිංහල memes විතරයි නම් සිංහල post විතරයි නම් ඔයා track එකේ තාම නැහැ. අනිවාර්යයෙන්ම Facebook එකට ගිහිල්ලා search කරන්න English pages. search කරන්න meme pages වල English වලින් තියෙන ඒවා. මොකද එතකොට ඔයාගේ free time එක ඔයා scroll කරත් ඔයාට පේන්නේ English memes. ඔයා එතනිනුත් එක වචනයක් හරි ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. YouTube එකට ගියාම තියෙන gossips විතරයි නම් එතනදී ඔයා fail. අනිවාර්යයෙන්ම YouTube එකට ගියාට පස්සේ මේ වගේ ලංකාවේ ඕන තරම් channels තියෙනවා English වලට ඔයාලා support කරන. එහෙම නැත්නම් ලෝකේ globally ඕන තරම් channels තියෙනවා ඔයාට English ඉගෙන ගන්න උදව් කරන. මේ දේවල් වලට like එකක් දාලා subscribe කරලා follow කරලා තියාගන්න. මොකද එතකොට ඔයාට YouTube එකට ගියාට පස්සේ
ෆ්‍රී ටයිම් එකේදී ඔයාගේ ලයිෆ් එකට උදව්වක් වෙන ඉංග්‍රීසි වලට උදව්වක් වෙන සපෝටිව් දෙයක් තමයි ඔයා බලන්නේ. ඉතින් මම කතා කරපු අන්තිම සහ 6 වෙනි පොයින්ට් එක තමයි upgrade your social media with English pages. So thank you so much everyone for joining with today's video and for being here till the last moment. I hope this video will be very helpful for you, and if you think this video is going to support for someone else, kindly share this video with them and don't forget to press the like, the subscribe button and the bell button. See you in the next video. Bye bye.